ඔයගොල්ලෝ සාදරයෙන් ආදරෙන් ආයෙත් පිළිගන්නවා මගේ ගේම් ප්ලේ වීඩියෝ එකට. අද ගෙනාලා තියෙන්නේ නින්ජා වොරියර් එකේ සීසන් 1 එකේ අන්තිම එපිසෝඩ් එක වගේම බොස් එක ගහගන්නේ මේකේ. ඒක හින්දාම ඔයාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. අනිවාර්යයෙන්ම අපරාධ. අනිවාර්යයෙන්ම අපිත් එක්ක එකතු වෙන්න. අයියෝ කමන්නේ. මම දැන් එකපාරම යන්න නෑ නේ. දෙපාරක් තියෙනවා ලයික්. ඕකේ ගයිස්. මං කල්ල යන්න ඕනේ. ඔයගොල්ලෝ මං කියලා දෙනවා බොස් පරද්දන්න පොඩි ට්‍රික් එකක්. ඒ ට්‍රික් එක ඔයාලා කරන්න. ඒ ට්‍රික් එකෙන් ඉක්මනට බොස් ඉක්මනටම බොස් ඉවර කරන්න පුළුවන්. මේ ට්‍රික් එක ගොඩක් අය පාවිච්චි කරන ට්‍රික් එක. ඔයාලත් පාවිච්චි කරලා බලන්න. මම තමයි මම හොයාගත්තේ නෙමෙයි, මත් එක මම ඒක කවුරු බලලා ඉගෙන ගත්තේ. මම නින්ජා වොරියර් කොහමද ඔය බලපු එකක් නෙමෙයි. මේ බලලා තිබ්බ එකක් නෙමෙයි ගයිස්. ඒකින්ද මේ බලන්න ට්‍රික් එක මං කියලා දෙන්නම් ඔයගොල්ලන්ට. එකපාරක් නම් කියලා මං එකපාර රෙකෝඩ් කරා. ඒ රෙකෝඩ් කරපු එක පොඩ්ඩක් අවුල් ගියා. ඒක අවුල් ගියා කියන්නේ බොස් එන්න කලින්ම මොකක් හරි ගේම් එක ක්‍රෑෂ් වුණා එකපාරක්. ආයෙ වෙයිද දන්නේ නෑ. ඔව් මං හිතන්නේ මාත් ලෙෆ්ට්. පොඩ්ඩක් ඉන්න ගයිස්. දැන් මේක පොඩ්ඩක් ලෝඩ් වෙනකන් ඉන්න ඕනේ. නැත්තම් හරිනේ. අයියෝ එයාගේ හරහා යනවනේ. ගයිස් හරි. ඉතින් මොකද වෙන්නේ? ඔයගොල්ලෝ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් එකතු වෙන්න සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක. හරි ගයිස්, ඔන්න හරි ඈ. ඒකත් ඉවරයි. ඔන්න මෙහෙම ගානට යන්න තියෙන්නේ. වැටෙන්නේ තියෙන්න. අම්බෝ. මෙන්න ඕනේ නෑ ඈ. වෙන්නේ. හරි හෙඩ්ෂොට්. කියයි. දෙන්න නෑ, දෙන්න නෑ, දෙන්නයි. හරි ඉවරයි. එහෙනම් යන්න තියෙන මෙතන තියෙනවනේ. ඒක නම් මං දන්නවා මං දෙවෙනි තුන්වෙනි පාරට කොහෙද ගහන්නේ? මේ ලෙවල් එක. මේ උඩින් යන්නේ. හරි ගයිස් ඉක්මන් කරලා යන් ඈ. දැන් මං හිතුවා බොස්ට ළඟද කොහෙද? ඔව් බොස්ට ළඟයි මේ ඉන්නේ බොස්. මෙතන ඉන්නේ. මං බලාගෙන මං ට්‍රික් එක කියලා දෙන්න යන්නේ. ඔන්න බොස් මේ වෙනවා. අන්න හරි ඔන්න ඔහොම කරලා ඔයාලා තියෙන මේ බිත්තිය අයින්ට යන්න ඕනේ. ඒත් එක්කම බොස් අනිත් පැත්ත එනවා. අනිත් පැත්ත හැරෙද්දිම යන්න තියෙන්නේ. ඕ උඩ උඩ. බොස් එද්දිම එන්නේ මේ පැත්තට යන්න තියෙන්නේ. මේ ඒක බොස් අනිත් පැත්ත හැරෙද්දිම මෙන්න මේ වගේ ගාගෙන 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 යන්න තියෙන්නේ. ළඟට එනකම් ගන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. ඔය නෑ නෑ නෑ. අන්න ඒක ගන්න තියෙන්නේ. එතකොට එයාගේ ලයිෆ් එක අඩු වෙනවා. ඔව් ආය නෑ. හැරෙන්න එහා පැත්ත. හරි හරි යන්න. මේ මේක දිගට ටිකක් ගාගෙන ගාගෙන යන්න ඕනේ නේද? ළඟට ආවම බය වෙන්න එපා අන්න ඉන්න. දැන් උඩට යන්න. ටික ගොඩාක් ළඟට ආවම උඩට යන්න. ඔන්න ඔන්න ඉතින් තව ගහන් එන්න. ඔහොම ගියාම බොස් ඉවරයි ලෙෆ්ට්. හරි දැන් වේගෙන් යනවා. දැන් මෙයාගේ මූව්මන්ට් ස්පීඩ් එක වැඩි. ඉක්මනට. දු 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 දු. අප්පා කඩුවේ සයිස්. එකටත් වැඩි ලොකුයි. එක තඩි එක වෙනම කතාවක්. එකටත් වැඩි ලොකු කඩුවේ සයිස් එක. හරි අන්තිම ටික. බලන්න මගේ ශක්තියෙන් ඈ. ආ නෝ තක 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 තක. බුෂ් ඇද්ද? උඩ පැන පැන දෙන්නේ බොස්ට. අන්න ඒ ට්‍රික් එක ඔයාලා අයියෝ. මේවා කරන්න thank you එහෙනම් මේ වීඩියෝ එක බලන් හිටියට හැමෝටම thanks. බයි එහෙනම්.